හලෝ යාළුවනේ, සුබ දවසක් කියලා මං ඔයාලා පිළිගන්නවා. අද දවසේ මගේ අලුත්ම වීඩියෝ එකට 1xBet ගැන කියලා දෙන්න ආවේ අද. ඒ කියන්නේ හරියටම ඇකවුන්ට් එකක් හදන විදිය කියලා දෙන්න ආවේ. ඉස්සෙල්ලා මතක් කරන්න ඕනේ මගේ පළවෙනි වීඩියෝ එක මේ YouTube එකට දාන 1xBet ගැන දාන්න පටන් ගන්න අද. අද ඉඳලා ඇකවුන්ට් එකක් හදලා නැති කට්ටියට ඇකවුන්ට් එකක් හදන විදිය කියලා දෙන්න මං ආවේ. ඒ විදියම සෙල්ලම් කරන විදිය, විඩ්‍රෝ ගන්න විදිය, ඒ ඔක්කොම කියලා දෙන්න ආවේ. ඔයාලා කෑෂ් ඒජන්ට් කෙනෙක් හොයනවා නම් මගේ ෆෝන් නම්බර් ඩිස්ප්ලේ එකේ දාන්න, මට මැසේජ් එකක් දාන්න. ඩිපොසිට් විඩ්‍රෝ දෙකම කරනවා මං. අනිත් එක තමයි මේ සෙල්ලම් කරන විදිය අනිවාර්යයෙන්ම ඒකත් මං වීඩියෝ දානවා. අනිවාර්යෙන් සෙල්ලම් කරන විදිය, ප්‍රොෆිට් ගන්න විදිය කොහොමද කියලා. රුපියල් 500 ඉඳලා සෙල්ලම් කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාලා දැන් one click කියලා තියෙනවා රෙජිස්ටර් එකේ. ඔය one click කියන එකෙන් මෙතන ප්‍රොමෝ කෝඩ් එක හැටියට දෙන්න ඕනේ මේ එකයි X යටි ඉරක් දහතුනයි අසූතුනයි හතලිස් දෙකයි තුන. ඒක තමයි මගේ ප්‍රොමෝ කෝඩ් එක. මේ පහළින් රෙජිස්ටර් කියලා තියෙනවා. රෙජිස්ටර් එක දුන්නාම ඉස්සරහට යනකොට පාස්වර්ඩ් එකයි යූසර් නේම් එකයි එනවා. ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්න ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. ආයේ අනිත් කාරණේ තමයි ඔයාලට එකපාරම නිකන් ෆෝන් එකටම ගෙන්න ගන්න පුළුවන් පාස්වර්ඩ් එකයි, ID එකයි. ඒක තමයි මේ buy phone කියන එක. buy phone කියලා තියෙන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා වල්ලා, මෙතන තියෙනවා ෆෝන් නම්බර් ටයිප් කරන්න. ශ්‍රී ලංකා කියලා එතනින් ඔටෝමැටිකල් එනවා. ඒ කියන්නේ ලංකාවේ ඉඳලා හදන කෙනෙක් නම් මේ ලංකාවේ එක ඔටෝම එනවා. පිට රටක හිටියනම් පිට රට එනවා. මෙතන යටින් තියෙන ප්‍රොමෝ කෝඩ් කියලා එතන මගේ කෝඩ් එක මං දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් මේ පේස්ට් කරගන්න, මේ කොපි කරලා පේස්ට් කරගන්න පුළුවන්. නැත්තම් ඔයාලට මේ විදිය එකයි X ගහලා යටි ඉරක් ගහලා දහතුනයි අසූතුනයි හතලිස් දෙකයි තුන කියන එක තමයි මගේ ප්‍රොමෝ කෝඩ් එක. මෙතන රෙජිස්ටර් වුණාම ඔයාලගේ ෆෝන් නම්බරයට මැසේජ් එකක් එනවා රෙජිස්ටර් කියලා. ඒ වගේම 1xBet account එකක් හදලා නැති වෙන්න ඕනේ ඒ ෆෝන් නම්බරෙන් කවදාකවත්. හදපු නැති account එකකට මේ ෆෝන් නම්බර් එකට විතරයි මැසේජ් එක එන්නේ. කලින් හදලා තියන්න බෑ. අනිත් එක තමයි by email කියලා තියෙනවා. by email එක ක්ලික් කරත් ඒකෙන් හදාගන්නත් පුළුවන්. ඔයාලට මේ මෙතන තියෙන first name එක තියෙනවා. ආය user name තියෙනවා, ආය email එක තියෙනවා. එහෙම මෙතන දීලා step by step by ඉස්සරහට යන්න තියෙන්නේ. ස්ටෙප් බයි එක ඉස්සරහට යනකොට ඔයාලට ප්‍රොමෝ කෝඩ් එහෙම දෙන්න තියෙනවා. ඒක දීලා රෙජිස්ටර් වුණාම ඔයාලගේ මේල් එකට මැසේජ් එකක් එනවා සක්සස්ෆුල් රෙජිස්ටර් කියලා පාස්වර්ඩ් යූස් මේ 1xBet ID එකත් එක්කම ඔයාලා ලොග් වෙන්න තියෙන්නේ. මං දැන් ඇකවුන්ට් ගොඩක් හදලා තියෙන හින්දා මේ ලේසි වෙන්න මං කියලා දෙන්නම් මේ one click එකෙන් යන විදිය ප්‍රොමෝ කෝඩ් එක හැටියට මේ එතන දීලා වල රෙජිස්ටර් කියන එක මම ක්ලික් කරන්න තියෙන්නේ. රෙජිස්ටර් කියන එක ක්ලික් කරාම චුට්ටක් ලෝඩ් වෙලා චුට්ටක් වෙලා ලෝඩ් වෙනවා. චුට්ටක් පාරක් වෙයි තාම ලෝඩ් වෙනවා. කවරේජ් එක පොඩි අවුලක් වගේ. අනිවාර්යෙන් නොදන්න දෙයක් තියෙනවා නම් මේ වීඩියෝ එක කමෙන්ට් එකක් දාලා දෙන්න, මම අනිවාර්යෙන් කියලා දෙනවා. මේ නොදන්න දෙයට පිළිතුරු දෙනවා අනිවාර්යෙන්ම. මගේ ෆෝන් නම්බර් එක දාලා දෙන්න, මට මැසේජ් එකක් දාන්න ඩිපොසිට් විඩ්‍රෝ ඕනේ අය. මෙන්න මේ විදිහ එනවා මේ රෙජිස්ටර් වුණාම, කියන්නේ මේක තමයි උඩ තියෙන යූසර් නේම් එක. මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න මේ ඇහැ වගේ තියෙන එක ක්ලික් කරන, එතකොට පාස්වර්ඩ් එක පේනවා. එතනින් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ආයෙ සේව් කරගන්න පුළුවන් මේ යූසර් නේම් මේ ඇන්ඩ් පාස්වර්ඩ් කියන එක. ඒ යූසර් නේම් පාස්වර්ඩ් කියන එක එතන ක්ලික් කරන්න. මෙන්න මේ විදිය. එතන ක්ලික් කරපු ගමන් ඔයාලගේ මේ සේව් කරන, ඒ කියන්නේ සේව් කරන තැනට එනවා ගන්න. ගානට එනවා ක්ලික් කරපු ගමන්. ඇකවුන්ට් එක මෙතනින් ඉවරයි, හදලා ඉවරයි. මේක ලේසි හදන විදිය මෙහෙම. අර ෆෝන් නම්බර් රෙජිස්ටර් වුණාම ඒක එකපාරම එතනින් ඒක එකපාරම ඉවර වෙනවා. ඒක ගොඩක් ලේසි. තව මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් මගෙන් අහන්න. මේ කමෙන්ට් එකක් දාලා තියන්න, මං අනිවාර්යෙන් උත්තර දෙනවා ඒකට. එහෙනම් අදට මං සමුගන්නවා. මේක තමයි මගේ YouTube එකේ පළවෙනි වීඩියෝ එක 1xBet ගැන. 1xBet ගැන තමයි දිගටම දාන්න බලාපොරොත්තු වෙන්නේ මේකේ. නැවතත් යළිත් වීඩියෝ මේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් අදට සුබ දවසක්. YouTube Trending with SL YouTube channel එක subscribe කරලා අනිවාර්යෙන් තියාගන්න.. එහෙනම් අදට මං යනවා. සුබ දවසක් හැමෝටම.